මත්ස්‍ය කලාවේ අමුතුම දේවල් කරන අපි ඔයාලට හැමදාම දෙන්නේ අලුත් දෙයක් නේ. ගොඩාක් දෙනෙක් අපිට කතා කරලා ඉල්ලපු දෙයක් තමයි අද මේ කියන්න ආවේ. සිරින්ජර් එකක් අතේ තියන් ඉද්දි හිතන්න එපා ඔය කට්ටියට ඉන්ජෙක්ෂන් එකක් ගහන්න යනවා කියලා. නෑ. ගොඩක් දෙනෙක් අපෙන් ඉල්ලව්වා මාළු නිකම්ම මැරෙනවා. ඒකට විසඳුමක් දෙන්න කියලා. අපි ගෙනල්ලා තියෙනවා සුපිරි ප්‍රොඩක්ට් එකක්. චමත් ඇක්වේරියම් අපිම හදන ප්‍රොඩක්ට් එකක් තමයි මේ තියෙන්නේ. මේක ඔය කට්ටියට පාවිච්චි කරන්න පුළුවන් වතුර ලීටර් 1000කට මේකෙන් මිලිලීටර් 20යි පාවිච්චි කරන්න ඕනේ. මේ සිරින්ජ් එකක් එන්නේ මිලිලීටර් 10යි. අපි මේ මිලිලීටර් 10 සිරින්ජ් එකක් ඔය කට්ටියට මේකේ සෙලින් ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 780යි වෙන තැනකින් අපි ගත්තොත් එහෙම. මේක අපි හදන ප්‍රොඩක්ට් එකක් නිසා මේක අපි ඔය කට්ටියට 450ක් වගේ සුළු මුදලකට දෙනවා. මේක ඔය කට්ටියට පාඩුවක් නෑ. මොකද මේ වගේ එක සිරින්ජ් එකක් වතුර ලීටර් 500කට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ මාළු නිකම්ම කහනවා වගේ ඇඟ ඇතිල් එනවා නම්, ඒ වගේම අයිනකට වෙලා නිදාගෙන වගේ ඉන්නවා නම්, කොයි මාළු නිකම්ම ස්ලීපින් වගේ ලාවට ඇවිල්ලා තියෙනවා නම්, ඒ වගේම ටෙට්‍රා මාළුන්ගේ පොඩි ෆංගස් එකක් වගේ ඇඟේ එනවා නම්, ෂෝට් ටේල් ප්ලේටි වගේ මාළු අලුත් ටැංකියකට, මේක මං විශේෂයෙන්ම කියන්න ඕනේ කඩ ෂොප් කරන කට්ටියට උනත් වටිනවා. ෂෝට් ටේල් මාළු කොහෙන් හරි ෆාම් එකකින් ගෙනල්ලා වීදුරු ටැංකියට දාලා තිබ්බම නිකම්ම මැරෙනවා. මේකත් එක්ක ටෙට්‍රාසයික්ලින් ටැබ්ලට් එක දාන්න නිකම්ම මැරෙන එක අඩු වෙනවා දවසක් යද්දි. මේ ප්‍රොඩක්ට් එක ඔය කට්ටියට ලබා ගන්න පුළුවන්. The Syringe Medicine by Chamath Aquarium කියලා අපි මේකට කියන්නේ. මේක ගැන ඩීටේල්ස් දැනගන්න The Syringe Medicine එක ගැන ඩීටේල්ස් අවශ්‍යයි කියලා පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. අපගේ නියෝජිතයෙක් ඔය කට්ටියව ඉක්මනටම සම්බන්ධ කරගයි. මේ යුගයේ සුඳුරුතම මත්ස්‍ය ගොවිපළ චමත් ඇක්වේරියම් මාතලේ.